තමුසේ මේ හන්දියට ගිහින් එන්නම් කියලා ගිහිල්ලා මගේ කෝල් මැසේජ් එකත් නොබලා හදිස්සියේ කියලා ගියේ මේ පොඩි උන් එක්ක ක්‍රිකට් ගහන්නද? මොකද්ද ඔය තමුසේගේ ඔය ළමා මානසිකත්වය? පෙර පාසල් කාලේ ඉඳන් ගිනි අව්වේ කට්ට කළු වෙනකන් ක්‍රිකට් ගහලා ගෙදර ඇවිල්ලා ගෙදර එවුන් බයිද්දි මැච් එකක් ගානේ සද්ද අඩු කරගෙන බලලා වර්ල්ඩ් කප් ෆයිනල් පැරදෙද්දි නොකා නොබී නඩලා ගෙදර උන් පිස්සු පිස්සු කියද්දි තාමත් පාරේ ගලක් දැක්කා මේ මත කරකලා විසික්කන මිනිහෙක් ඔයි මං. ඉතින් දැන් ක්‍රිකට් වැඩක්ද ඔයි? එක දිගට පරදිනවනේ. තමුසේලා තාමත් ඒවා බලනවද? අපි තාමත් මැච් බලන්න දිනනවද පරදිනවද දැනගන්න නෙමෙයි ඔය. ඒ කාලේ ඉඳන් ක්‍රිකට් වලට තිබ්බ ආදරේට තාමත් ඉතුරුලා තියෙන ඒ අමාරුවට. තමුසේලාට පුළුවන් ඉතින් ඔය බෝලෙන් බැට් එකෙන් කරන සෙල්ලම් තමයි. නෑ අපිට බෝල දෙකෙනුයි බැට් එකෙනුයි කරන සෙල්ලමුත් පුළුවන්.